සුබ දවසක් කියලා ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. ඉතින් ඔයාලා වෙනද ගෙදර ඉතුරු වෙන බත් ටික විසික් කරා නම් ඊට පස්සේ ඔයාලා එහෙම කරන්න ඕනේ නැහැ. ඉතින් අද මම මේ ආප හැදුවේ ගෙදර ඉතුරු වෙන බත් එකතු කරලා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ ගෙදර ඉතුරු වෙන බත් එකතු කරලා මේ විදිහට රස ආප හදාගන්න. ඉතින් ඔයාලට පේන ඇති මේ ආප හදලා තියෙන්නේ සුදු බත් වලින්. ඒ වුණාට ඔයාලට පුළුවන් රතු බත් වලින් උනත් මේ ආප ගොඩක් රසට හදාගන්න. ඒ වගේ මේ ආප ටික හොඳ ක්‍රිස්පියට කඩේ රසෙටම තියෙනවා. ඉතින් අපර මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම අද අරගෙන තියෙනවා හාල් කෝප්ප එකක්, ඒ වගේම උයාගත්ත බත් කෝප්ප භාගයක්, පොල් කිරි අවශ්‍ය පමණ, මද රස්නේ වතුර කෝප්ප කාලට ටිකක් අඩුවෙන් අරන් තියෙනවා, පිත්තරයක්, සීනි මේසෙද දෙකක් මම මෙතන අරන් තියෙනවා. ඒ වගේම තව මෙතන තියෙනවා සීනි තේ හැන්දක්, ලුණු රස අනුව වලට ගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන්නේ ඊස් තේ හැඳි භාගයක්. ඉතින් ඔයාලට පුළුවන් මේකට මම අද මේ සුදු හාල් ගත්තට ඔයාලට මේක රතු කැකුළු හාල් වලින් උනත් හදන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. මම හදලා බලුවා. කිසිම ගැටලුවක් නැතුව මේක ඕනම හාල් එකකින් හදා ගන්න පුළුවන්. ඉතින් අපි ඉස්සෙල්ලාම කරන් තියෙන අපිට අපේ මේ හාල් ටික හොඳට හොදලා අඩුම පැය දෙකක කාලයක්වත් මේක හොඳට පෙගෙන්න තියන්න ඕන. ඉතින් මේ තියෙන්නේ මම මේ විදිහට හොඳට පෙගෙන්න තියලා ඉවරලා වතුර ටික අයින් කරගත්ත අපේ හාල් ටික. දැන් මම මේකට අපේ උයාගත්ත බත් ටික මේ විදිහට දාගන්නවා. මේ විදිහට මේ ටික හොඳට කවලම් කරගන්න ඕන. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේ ටික හොඳට කොටා ගන්න තියෙන්නේ. ඉතින් මම ඒක කරන්න කලින් මේ විදිහට කෝප්පයක් අරගෙන ඒකට අපේ මද රස්නේ වතුර ටික මේ විදිහට දාගන්නවා. දාගෙන ඒකට මම අපේ සීන් ටික දැන් දාගන්න හදන්නේ. දාලා සීන් ටික මේ විදිහට කවලම් කරගන්නවා. ඉතින් මම දැන් මේකට අපේ ඊස් තේ හැඳි භාගෙත් මේකට දාලා මේ ටික මේ විදිහට හොඳට දී කරගන්න ඕන. ඉතින් මේක මේ විදිහට දී කරගත්තට පස්සේ මම මේක මේ විදිහට වහලා තියෙනවා. ඉතින් අපේ ඊස් ටික පිපෙනකන් අපි මේ ටික හොඳට බ්ලෙන්ඩ් කරලා කොටා ගන්න ඕන. ඊළඟට පුරුදිල ටික පේපිට දා ගන්න ඕන. දාලා මේ ටික අපි දැන් බ්ලෙන්ඩ් කරන් ඉන්නවා. ඉතින් මේ විදිහට පොඩ අපි කොටන ගම අපේ මේ ඉතුරු හාල් ටික විදිහට මේකට දාගෙන ඒ වගේම සැනින් සැරේ පොල් කිරි ටික ටික එකතු කරන ගමන් පොල් කිරි ගොඩක් දාගන්න එපා. පොල් කිරි පොඩ එකතු කරගෙන ගමන් තමයි අපි මේක හොඳට පේස්ට් එකක් වෙනකන් බ්ලෙන්ඩ් කරගන්න ඕන. ඉතින් අපි මෙන්න මේ වගේ හොඳට මේක බ්ලෙන්ඩ් කරගන්න ඕන. ඔයාලට පේනවා ඇති. මේක හොඳ ක්‍රීම් එකක් වගේ වෙනකන් අපි මේක බ්ලෙන්ඩ් කරගන්න ඕන. ඉතින් මම දැන් මේකට අපේ බිත්තරේ එකතු කරගන්නවා. ඔයාලට පුළුවන් මේ බිත්තරේ හොඳින් ගසාගෙන අපේ මේ මිශ්‍රණය හදලා ඉවරනාට පස්සේ උන අන්තිමේට උනත් එකතු කරගන්න පුළුවන්. කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. මම නම් දැන් මේක බ්ලෙන්ඩ් කරගෙන එනවා. ඔයාලට පුළුවන් මේක දාලා නිකන් කවලම් කරගත්තත් කමක් නැහැ. හෑන්ඩ් එකකින් හරි එහෙම නැත්නම් හෑන්ඩ් මික්සර් එකකින් හරි මේක බ්ලෙන්ඩ් කරගන්න. අනේ ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත අපේ පිටි මිශ්‍රණය. ඉතින් ඔයාලට පේන ඇති මේක හරිම ඔකුයි. මම දැන් මේ විදිහට මේක අපි ආපු මිශ්‍රණය හදාගන්න භාජනයට මේ විදිහට දාගන්නවා. ඉතින් අපේ මේ හාලුයි බතුයි මිශ්‍රණයේ මේ විදිහට හොඳ කොටාගෙන ඉවර වෙනකොටම ඔයාලට පේනවා ඇති අපේ ඊස් ටිකක් දැන් හරි ගානට පිපිලා තියෙන්නේ. ඉතින් මම දැන් මේකට අපේ මේ ඊස් ටික ඉතින් කවලම් කරගෙන මේ විදිහට එකතු කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ මිශ්‍රණේ ඊස් දාගන්නේ නැතුව. ඒ වගේම ඔයාලට මතක ඇති මම මේක බ්ලෙන්ඩ් කරගත්ත වෙලාවේ අවසානට බිත්තරයක් එකතු කරා. ඉතින් මේ බිත්තරෙත් එකතු කරගන්නේ නැතුව ඔයාලට පුළුවන් අපේ මේ බ්ලෙන්ඩ් කරගත්ත බත්
බතුයි හාලුයි මේ මිශ්‍රණය ඒ බැටර් එක ෆ්‍රිජ් එකේ දවස් 2ක් විතර තියාගන්න. එයා කන්ටේනර් එකක දාලා එහෙම නැත්නම් වටුනා ලේසිම දේ තමයි ඔයාලට ගෙදර තියෙන අයිස්ක්‍රීම් කප් එකකට හිස් අයිස්ක්‍රීම් කප් එකක උණක් දාගෙන ෆ්‍රිජ් එකේ ඩිෆ්යුසර් එකේ නෙවෙයි සාමාන්‍ය කොටසේ ඔයාලට තියාගන්න පුළුවන්. කිසිම අවුලක් වෙන්නේ නැහැ. මම තියාගත්ත දවස් 2ක් විතර. දවස් 2කට පස්සේ හදනකොටත් කිසිම පොඩ්ඩක්වත් වෙනස් වෙලා තිබෙන්නේ නැහැ. ඉතින් විදිහට ඔයාලට පුළුවන් මේක ඕනනම් දැන් ෆ්‍රිජ් එකේ දාලා තියලා දවස් 2කට පස්සේ හදා ගන්නත් පුළුවන්. ඉතින් මම දැන් මේක මේ විදිහට කවලම් කරගත්තට පස්සේ මේකට මම දැන් මෙහෙමම සීනි මේ සෙන්දක් විතර එකතු කරගන්නවා. ඒ කියන්නේ මේ ටිකත් මේ විදිහට වලින් කවලම් කරගන්න ඕන. මම තාම මේකට ලුණු දැම්මේ නැහැ. මොකද මම ලුණු එකතු කරන්නේ අන්තිමේට. ලුණු වලට පුළුවන් ඊස්ට් වල පිපෙන එක අඩු කරන්න. ඉතින් ඒ වගේම තව දෙයක් තියෙනවා. ඔයාලගේ මේ ඊස්ට් වල විදිහට ඔයාලට මේක පිපෙන්න යන වෙලාව වෙනස් වෙන්න පුළුවන්. මොකද ඊස්ට් කිව්වහම තියෙනවා අර ස්වභාවික ඊස්ට් කියලා තියෙනවා. ඒව නම් මම ලංකාවේ දැකලා නැහැ. සාමාන්‍යයෙන් ලංකාව අපිට ගන්න තියෙන්නේ ඉන්ස්ටන්ට් ඊස්ට් එක තියෙනවා. ඒ වගේම ඇක්ටිව් ඩ්‍රයි ඊස්ට් කියලා තියෙනවා. ඉතින් ඉන්ස්ටන්ට් එකේදී ඉක්මනට පිපීම වෙනවා අනිත් එකට වඩා. සාමාන්‍ය ඇක්ටිව් ඩ්‍රයි ඊස්ට් එකට ටිකක් වැඩිපුර කාලය ගන්නවා. මම දැන් මේ විදිහට කරගත්තට පස්සේ මේක වහලා පැය භාගයක් මේ විදිහට තියෙනවා. අන්න ඉතින් දැන් අපේ මේ මිශ්‍රණය හොඳට පිපිලා තියෙන්නේ. ඉතින් මේ පිපෙන්න යන වෙලාව ඔයාලගේ පරිසරයේ උෂ්ණත්වය අනුව වෙනස් වෙන්න පුළුවන්. පැය භාගයෙන් පැයක් අතර. ඉතින් හදිසියවත් ඔයාලට දැන් වැස්ස දවසක නම් එහෙම නැත්නම් ඔයාලා ඉන්න සීතල පැත්තක නම් ඔයාලට පුළුවන් ඔයාලගේ oven එක ඇතුළට මේක දාලා ඉවරලා සෙල්සියස් අංශක 50 මේ 50 කියන උෂ්ණත්වයට ඔයාලගේ oven එක ඔන් කරලා ඉවර වෙලා ඔයාලට පුළුවන් මේක ඒක ඇතුළේ තියන්න පැය භාගයක් විතර. එතකොට අපිට මේක ලේසියෙන්ම මේ විදිහට පිපෙන්න තියාගන්න පුළුවන්. ඉතින් මම දැන් මේකට අපේ ලුණු ටික එකතු කරගන්නවා. රගම සමහර කට්ටිය කරන දේ තමයි පරිසරයේ උෂ්ණත්වය කියන්නේ රස්නේ ගතිය වැඩි නම් අපේ මේ පිපෙන්න තියපු මිශ්‍රණය උඩින් වතුර භාජනයක් වගේ එකක් තියෙනවා. ඉතින් එහෙම කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් දැන් ඔයා වෙන දෙයක් උයන ගමන් ඉන්නවා නම් මේක ලිප ගාවින් තියාගන්න පුළුවන්. මොකද එතකොට ඒ වටේ තියෙන රස්නේ අපේ මේ මිශ්‍රණය පිපෙනවා. ඉතින් මේ විදිහට ලුණු ටික කවලම් කරගත්තට පස්සේ අපිට පුළුවන් මේකේ පැන් රස ගතිය තව ටිකක් මදි වගේ නම් මම මේක තව ටිකක් සීනි එකතු කරගන්නවා. ඒ වගේම අපිට පුළුවන් මේක දැන් ආඩ හිතනවා නම් මේක උකු ගතිය වැඩි වගේ කියලා හිතනවා නම් තව පොල් කිරි ටිකක් මේ විදිහට එකතු කරගන්න. අන්න ඉතින් දැන් අපේ ආප මිශ්‍රණය හදාගෙන ඉවරයි. දැන් තියෙන අපිට මේකෙන් ආප හදාගන්න තමයි. ඉතින් බලමු රසම රස ආප ටික හදාගන්නේ කොහොමද කියලා. අන්න ඉතින් මම දැන් මගේ ආප තාච්චියේ තෙල් ටිකක් ගාලා තියෙන්නේ. දැන් මේක රත් වෙලා තියෙන්නේ. මම දැන් අපේ ආප මිශ්‍රණය ඉදිරි දාගෙන මේ විදිහට වහලා සාමාන්‍යයෙන් අපි ආප හදන විදිහටම අපි අපේ මේ ආප ටික හදා ගන්න ඕන. ඉතින් මේ විදිහට අපි අපේ ඔක්කොම ආප ටික හදාගමු. ඔන්න ඉතින් මේ තියෙන්නේ අද අපි හදාගත්ත අපේ රසම රස ආප ටික. ඉතින් මේ ආප හරිම රසයි. ඔයාලා දන්නවා කඩේ තියෙන ආප සමහරවිට අපේ ගෙදර හදන ආප වලට පොඩි පැන් රසක් තියෙනවා. කිරි රසක් වැඩි වගේ දැනෙනවා. ඉතින් අන්න ඒක තමයි මම ඔයාලට දැක්කා. මම අද අමතරව තව ටිකක් වැඩිපුර සීනි මිශ්‍රණ දෙකක් එකතු කරගත්තා. ඒකෙන් තමයි අපේ මේ ආප වල තියෙන පැන් රස ගතිය වැඩි වෙන්න හේතුව. ඉතින් එතකොට අපිට මේක කඩේ විදිහටම කඩේ රසටම හදා ගන්න පුළුවන්. ඒ වගේම අපි මේක බත් එකතු කරලා හැදුවට මේක පොඩ්ඩක්වත් මෙලෙවෙන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති. මේ ආපේ හොඳ ක්‍රිස්පියට තියෙනවා. ඒ වගේම මෙන්න හරිම සොෆ්ට් එකට තියෙනවා. ඔයාලට පේනවා ඇති හරිම සොෆ්ට් එකට තියෙනවා.
ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට රසම රස ආප්ප ගෙදර ඉතුරු වෙන බත් වලින් හදාගන්න. ඉතින් දැන් අපිට පුළුවන් මේක රතු කැකුළු වලින් ලිපු බත් එකකින් උනත් හදාගන්න. නමුත් ඔයාලා දන්නවා අපිට සාමාන්‍ය රතු හාල් වලින් නම් හාල් ටික බත් ටික වේලලා ඉවර වෙලා අපිට මේ විදිහට හදාගන්න පුළුවන්. නමුත් ගොඩක් වෙලාවට අපේ ගෙවල් වල කරන්නේ මේ සුදු හාලෙන් හදන බත් එක ඉතුරු වුණාට පස්සේ ඒක විසික් කරන එක. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් රසම රස ආප්ප ටිකක් ඒ බත් එකෙන් හදාගන්න. ඉතින් මම අද ඔයාලා මේ කියලා දුන්නේ ඉතුරු වෙච්ච බත් කෝප්ප භාගයකින් හදාගන්න. ඉතින් මම මෙතන අද හදාගත්තා ආප්ප 16ක්. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා ගෙදර ඉන්න කට්ටියගේ ප්‍රමාණය අනුව මම අද මේ ගත්ත දේවල් අඩු වැඩි කරගෙන මේ විදිහට හදාගන්න. ඉතින් මම අද පාවිච්චි කරේ මෙෂරින් කප් එක වුණාට ඔයාලට පුළුවන් ඔයාලා ගෙදර තියෙන පීරිච්ච කෝප්පේ පාවිච්චි කරන්න පුළුවන්. මේක මේ වෙනුවට ඔයාලට පුළුවන් පීරිච්ච කෝප්පෙන් බත් කෝප්පයක් ගත්තා නම් ඒ වෙනුවට හාල් පෙඟෙන් දාන්න පුළුවන්. හාල් කෝප්ප දෙකක් පෙඟෙන් දාලා මේ විදිහට හදාගන්න පුළුවන්. ගොඩක්ම ලේසියි, හරිම ලේසියි. ඉතින් ඔයාලත් මේක හදලා බලන්න. හදලා බලලා කැමති නම් පුංචි ලයික් එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් ඒ වගේම අපේ channel එකත් එක තාම එකතුනේ නැති කෙනෙක් නම් දැන්ම පහතේ subscribe button එක click කරලා දැන් අපිත් එක්ක එකතු වෙන. ඉතින් මම ඉස්සරහට මේ වගේ ඉතුරු වෙච්ච බත් වලින් හදාගන්න පුළුවන් කෑම වලට අරගෙන එනවා. ඉතින් අපි ආයෙත් මේ වගේ රසපස කෑමකින් හැමෝම ඔයාලට සුබම සුබ දවසක්.